අයිබෝවන් යාළුවනේ අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ඕනම කැමක් YouTube channel එක තුලින් අන්නාසි ජූස් එකක් කොහොමද හදාගන්නේ කියලා. ඔයාලා අන්නාසි ගෙඩිය සුද්ධ කරලා මේ වගේ පොඩි කෑලි වලට කපා ගන්න. අපි කොහොමද ඒක හදාගන්නේ කියලා බලමු. මුලින්ම අන්නාසි කෑලි ටික අපි බෙන්ඩර් කප් එකකට දාගමු. අපි දැන් ඒකට සීනි එකතු කරගමු. ඔයාලා අවශ්‍ය ප්‍රමාණයට සීනි දාගන්න. ලුණු ටිකක් දාගන්න. දැන් අපි කූල් වතුර එකතු කරලා බෙන්ඩර් කරගමු. අපි අන්නාසි ජූස් එක හදාගෙන ඉවරයි. අපි දැන් මේක වක් කරගමු. ඔයාලා කැමති නම් ඔයාලා මේකට අයිස් ක්‍රීම් ටිකක් එකතු කරගන්න. ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. මගේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට like එකක් දාලා ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්.